ආයුබෝවන් සැමට කලින් සත්‍ය ප්‍රථමයෙන් ගෙනෙන්න අදත් අපි සූදානම්. මම යුගත්ති මයුරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල. ශ්‍රී ලංකාවෙන් හමු වූ චීන ජාතික කොරෝනා රෝගියා ආගිය තැන් සහ ඇසුරු කළ පුද්ගලයින් පිළිබඳව විශේෂ සොයාබැලීමක්. රට තුළ කොරෝනා වෛරස ව්‍යාප්තිය වැළැක්වීමට රජයෙන් සහ සෞඛ්‍යංශවලින් විශේෂ වැඩපිළිවෙල රැසක්. කොරෝනා බිලිගත් ජීවිත ගණන 106 දක්වා ඉහළට. පැය 24ක් තුළ රෝගීන් 1400කට අධික ප්‍රමාණයක් වාර්තා වෙයි. වහාම පාර්ලිමේන්තුව කැඳවා කොරෝනා රෝග ව්‍යාප්තිය වළක්වන්න පියවර ගන්න. එජාපය රජයෙන් ඉල්ලයි. ඉදිරි මැතිවරණයේදී 3-2ක බලයක්ගෙන ව්‍යවස්ථාව වෙනස් කරන බව ඇමති SM කියයි. දැන් පුවත් සවිස්තරව. කොරෝනා වෛරසය පැතිරීම වැළැක්වීමට ගෙන ඇති ක්‍රියාමාර්ග පිළිබඳව සොයාබැලීමට කටයුතු යොදා ඇති බව සෞඛ්‍ය හා දේශීය වෛද්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නාරච්චි මහත්මිය පවසනවා. අමාත්‍යවරිය මේ බව ප්‍රකාශ කළේ ඊයේ රාත්‍රියේ කටුනායක ගුවන්තොටුපලේ හදිසි නිරීක්ෂණ චාරිකාවක නිරත වීමෙන් අනතුරුව මාතපෙත අදහස් දක්වමින්. පසුගිය දෙසැම්බර් මස 31 වනදා ප්‍රථම වරට චීනයේ හුබේ ප්‍රාන්තයේ වුහාන් නගරයෙන් වාර්තා වූ නව කොරෝනා වෛරසය මෙවන විට චීනයට පමණක් නොව මුළු ලොවටම තර්ජනයක් වන අයුරින් ව්‍යාප්ත වෙමින් පවතිනවා. ඒ අනුව වෛරසය වේගෙන් ව්‍යාප්ත වීම සලකා බලා මෙරට සෞඛ්‍යංශ විසින් ආරක්ෂක පියවරයන් රැසක් ක්‍රියාවට නංවා තිබෙනවා. මේ අතර ගුවන් මගින් පැමිණෙන මගින් පරීක්ෂා කිරීම සඳහාද විශේෂ ස්කෑන් යන්ත්‍ර සහ විශේෂ පරියන්ත යොදවා ඇති බව සඳහන්. කොරෝනා වෛරසය පැතිරීම වැළැක්වීමට ගෙන ඇති ක්‍රියාමාර්ග පිළිබඳව සොයාබැලීමට සෞඛ්‍ය හා දේශීය වෛද්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නාරච්චි මහත්මිය ඊයේ රාත්‍රියේ කටුනායක නිරත වුණා. විශේෂයෙන්ම ගුවන්තොටුපලෙහි ගුවන් මගින් පැමිණෙන හැම අවස්ථාවකම ඔවුන්ව පරීක්ෂාවට ලක්වෙනවාට අමතරව ඒ සඳහා ගුවන්තොටුපලෙහි විශේෂයෙන් වෛද්‍යවරුන් යොදවා තිබෙනවා. විශේෂයෙන් චීනයේ ගුවන් මගින් පැමිණෙන විට සාමාන්‍ය මගින් සමග නෙමෙයි ගුවන්තොටුපලට ඇතුල් වෙන්නේ. ඒ සඳහා වෙනමම දොරටු සහ වෙනමම මාර්ගයක් සකස් කරලා තියෙනවා. එහිදී වෛද්‍යවරුන්ගේ පරීක්ෂණයට ලොක් කරමින් ගුවන්තොටුපලෙහි ඒ කටයුතු සිද්ධ වෙනවා. විශේෂයෙන්ම ලංකාවට චීන ජාතිකයන් පැමිණීමේදී ලංකාවට පැමිණුණාට පස්සේ ඔවුන්ට වීසා ලබා දීමයි කෙරෙන්නේ. ඒ කියන්නේ ඔන් අරයිවල් වීසා තමයි අපි චීන ජාතිකයන් ලබා දෙන්නේ. මේ තත්ත්වය ගැන අපි ජනාධිපතිතුමාගේ උපදේශකත්වයෙන් පත් කරන ලද විශේෂඥ කමිටුව විසින් සාකච්ඡාවකට ලක් කරා. එහිදී ආගමන විගමන පාලකතුමා අපත් සමග සාකච්ඡා කළා. ඒ අනුව මම ජනාධිපතිතුමාටත් නැවත කතා කරලා උපදෙස් ලබා ගත්තා. මෙතනින් එහාට ලංකාවට චීන ජාතිකයන් පැමිණීමේදී ලංකාවට ඇවිල්ලා ගුවන්තොටුපලේදී වීසා ලබා දීමක් සිදු වෙන්නේ නැහැ. ඔවුන් චීනයේදී ලංකාවට වීසා ඉල්ලුම් කරන්න ඕනේ. ඒ අනුව ඒ වීසා ඉල්ලුම් පත්‍රයේ ඔවුන් පැමිණෙන ප්‍රාන්තය සහ ඒ කාරණා බලලා තමයි ලංකාව ඔවුන්ට වීසා නිකුත් කරන්නේ. ශ්‍රී ලංකාවෙන් ප්‍රථම කොරෝනා වෛරස් ආසාදිතයා හමු වූ බව සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය පවසනවා. ආසාදිතයා චීනයේ හුබේ ප්‍රාන්තයේ සිට මෙරටට පැමිණි 43 හැවිරිදි චීන ජාතික කාන්තාවක්. ශ්‍රී ලංකාවට සංචාරය සඳහා පැමිණි චීන ජාතික කාන්තාවක් කොළඹ IDH උණරෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියදී කොළඹ වෛද්‍ය පර්යේෂණ ආයතනයේ පරීක්ෂණවලට අනුව කොරෝනා වෛරසය හඳුනාගෙන තියෙනවා. මෙම කාන්තාව සම්බන්ධයෙන් කෙසේ වෙතත් මේ ජානමය ස්වරූපය පරීක්ෂා කිරීම සඳහා තවත් සාම්පලයක් විදේශ ගත කිරීමට අපි සූදානම් වෙනවා. මෙම කාන්තාව සංචාරිකාවක් වශයෙන් කණ්ඩායමක් සමග පැමිණිලා සංචාරය කළා. අවසාන වශයෙන් ගුවන්තොටුපලින් නික්ම යාමට ප්‍රථම උණරෝගයේ ඇතිවීම නිසා ඇය මෙසේ ඇතුළත් කරලා තියෙනවා උණරෝහලට. අනිකුත් ඒ සියලු දෙනාම චීනයේ බලා පිටත් ගොස් තියෙනවා. මෙම කාන්තාව නවාතැන්ගත් හෝටල් අපි අඳුනාගෙන තියෙනවා. ඒ අනුව අපගේ සෞඛ්‍ය කාර්ය මණ්ඩල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් ප්‍රාදේශීය වසංගත විද්‍යාඥයින් එම ස්ථානවලට ගිහිල්ලා ඒ අවශ්‍ය උපදෙස් ලබා දෙනවා. කටුනායක ගුවන්තොටුපලෙහි නිරෝධන ක්‍රියාවලිය තවදුරටත් ශක්තිමත් කරලා තියෙනවා. සියලුම විදේශවලින් පැමිණෙන මගීන් පිළිබඳ
ප්‍රකාශනයක්. ඒ වගේම ඔවුන්ව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් විසින් වගේම මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් යවා ඔවුන් සම්බන්ධයෙන් ඔවුන් ඒ ශ්‍රී ලංකාවේ සිටින කාල සීමාව තුළ ඔවුන්ව වරින් වර ගොස් බලලා යම් කිසි රෝගී තත්ත්වයක් තියෙනවද කියලා පසුවිපරම් කිරීමත් සිද්ධ වෙනවා. දින පහකට පමණ ප්‍රථම පැමිණිලා තියෙන්නේ. ඒ අනතුරුව නැවත චීනය බලා ව්‍යායාමට නියමිතව සිටියදී තමයි උණ රෝගය වැළඳීමෙන් ඇතුළත් කළා කොළඹ උණ රෝහලේ ප්‍රතිකාර ගනිමින් සිටියේ. මෙම වෛරසය සඳහා ප්‍රතිකාරයක් ලෝකයේ නැහැ. මේ වෛරස් රෝගයේ වැළඳුනාම සාමාන්‍යයෙන් ප්‍රතිකාර ලබා දෙන්නේ එම රෝග ලක්ෂණ අනුව. නමුත් අපිට කියන්නට පුළුවන් මෙම වෛරසේ ඉතාම මාරාන්තික වෛරසයක් නොවන බව. මේ තත්ත්වය තවදුරටත් පැතිරෙන්නේ නැති වෙන්න පාලනය කිරීම සඳහා ශ්‍රී ලංකා රජයේ සෞඛ්‍ය අමාත්‍යාංශය අවශ්‍ය කරන සියලුම පියවර ගන්නවා. සෞඛ්‍ය අමාත්‍යාංශය අවධාරණය කරන්නේ රෝගී පැතිරීම වැළැක්වීමට ගත යුතු සියලු ක්‍රියාමාර්ග ගනිමින් සිටින බැවින් ජනතාව අනියත බියක් ඇති කර නොගන්නා ලෙසයි. එමෙන්ම මාරාන්තික කොරෝනා වෛරසය ශ්‍රී ලංකාව තුළ පැතිර යාම වැළැක්වීම සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් මත පත් කළ 15 දෙනෙකුගෙන් යුත් විශේෂ කමිටුව ඊයේ පස්වරුවේ රැස්වී සාකච්ඡා පවත්වනු ලැබුවා. එහිදී කොරෝනා වෛරසය ශ්‍රී ලංකාව තුළ පැතිර යාම වැළැක්වීමට ගත යුතු ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් සාකච්ඡාවට ලක් වුණා. එමෙන්ම චීනයේ අධ්‍යාපන කටයුතු වල නිරත සිසුන් මෙරටට ගෙන්වා ගැනීම සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් මත විශේෂ වැඩපිළිවෙළවල් යොදවා ඇති බව සඳහන්. එමෙන්ම එම යානාවලින් පැමිණෙන ශ්‍රී ලාංකික සිසුන්ට සිය ගුවන් ප්‍රවේශ පත්‍ර ගාස්තුවෙන් 50%ක මිල අඩු කිරීමටද තීරණය කර ඇති බව ශ්‍රී ලංකන් ගුවන් සමාගම නිවේදනය කළා. චීනයේ වුහාන් නගරයෙන් මූලාරම්භයේ සිදු වූ මෙම නව කොරෝනා වෛරසය හේතුවෙන් මෙවන විට පුද්ගල මරණ 106ක් චීනෙන් වාර්තා වී ඇති අතර රෝගය ආසාදනය වූ පුද්ගලින් සංඛ්‍යාව 4515ක් ඉක්මවා ගොස් ඇති බව සඳහන්. එමෙන්ම කොරෝනා වෛරසය පාලනය සඳහා චීනයේ යුවන් බිලියන 11.21ක් වෙන් කර ඇති බව එරට මුදල් අමාත්‍යාංශය නිවේදනය කර තිබෙනවා. එසේම චීන බලධාරීන් ප්‍රකාශ කරන්නේ රෝගය ව්‍යාප්ත වීම වැළැක්වීම සඳහා ඔවුන් විවිධ ක්‍රියාමාර්ග සහ පරීක්ෂණ රැසක් සිදු කරමින් සිටින බවයි. මේ අතර කොරෝනා වෛරස් වසංගත තත්ත්වය පාලනය කිරීමට චීනයේ ගන්නා ක්‍රියාමාර්ග එක්සත් ජාතීන්ගේ සංවිධානය අගය කර තිබෙනවා. එම සංවිධානයේ මහලේකම් අන්තෝනියෝ ගුටෙරස් ප්‍රකාශ කර ඇත්තේ මෙම තත්ත්වය පාලනය කිරීමට චීනයට ඇති හැකියාව පිළිබඳව පූර්ණ විශ්වාසයක් පවතින බවයි. එමෙන්ම පවතින තත්ත්වය ජය ගැනීමට චීනයට ඕනෑම සහයෝගයක් සහ ආධාරයක් ලබා දීමට සූදානම් බවයි එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මහලේකම් අන්තෝනියෝ ගුටෙරස් වැඩිදුරටත් ප්‍රකාශ කර ඇත්තේ. මේ අතර චීනයේ සිටින ශ්‍රී ලාංකික සිසුන් ඇතුළු සියලු ශ්‍රී ලාංකිකයන්ගේ ආරක්ෂාව පිළිබඳව නිරන්තරයෙන් සොයාබැලීමක් සිදු කරන බව චීනයේ බීජිං නුවර සිටින ශ්‍රී ලංකා වැඩකරන තානාපති කේ යෝගනාතන් මහතා ප්‍රකාශ කළා. එසියත ප්‍රවෘත්ති බීජිං නුවර සිටින තානාපතිවරයාගෙන් දුරකථනය ඔස්සේ සිදු කළ විමසීමකදී ශ්‍රී ලංකන් කාටවත් මේ වෛරස් එක ඉන්ෆෙක්ට් වෙලා කියලා අපිට වාර්තා වෙලා නැහැ. අපි මේ වෙනකොට ශ්‍රී ලංකන් සදා 204 ලංකාවට යවලා තියෙනවා. අද රැට 103 සිටවෙන්ද අපි නැති කරලා තියෙනවා. ඒක අරින්ද සින්දු කියන පළාතේ ඉඳලා තව 66 දෙනෙක් අද හරි හෙට හරි එන්න පුළුවන් විදිහට අපි ඒකටයුතු කරගෙන යනවා. 33 දෙනෙක් සම්බන්ධයෙන් අපි කියමදාම ඒගොල්ලෝ එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඒගොල්ලොත් අවශ්‍ය දේවා අපි කරලා දෙනවා. ඒක විතර නෙවෙයි ඒ ප්‍රදේශවල තියෙන රජ ආයතනවලත් එක්ක අපි සම්බන්ධ වෙලා තියෙනවා. පෑ 24 ඒගොල්ලොත් අපි සම්බන්ධ කරලා කතා කරන්න පුළුවන්. අපේ එම්බසියකින් අපි පෑ 24 වැඩ කරන ටෙලිෆෝන් ලයින් අපි පෑ 24 මේ තානාපති කාර්යාලයේ වැඩ කරනවා. ඕන එකෙකුට කෝල් කරලා ඕන උදව්ව ඉන්න පුළුවන්. වුහාන් ප්‍රදේශයේ ඉන්න ළමයි ලංකාවට ගෙනියන එක සම්බන්ධයෙන් තාම චීන රජයේ තුස සාකච්ඡාව පවත්වාගෙන යනවා. අපි විතරයි නෙවෙයි වෙන රටවල් කීපයකුත් චීන රජයෙන් ලීනාක් කරලා තියෙනවා. ස්පෙෂල් එයාක්‍රාෆ්ට් එකකින් ඒගොල්ලෝගේ ප්‍රගතියව අරගෙන ඒ සම්බන්ධයෙන් අපි පිළිවෙලා කරලා තියෙනවා.
වුහාන් කියන ප්‍රදේශය තාම ලොක්ඩවුන් වෙලා තියෙනවා. ලොක්ඩවුන් කිව්වම රෝඩ් මාර්ගයෙන් හරි එයා මාර්ගයෙන් හරි නැත්නම් වෙන මාර්ගයෙන් ඒ ප්‍රදේශවලට ඇතුළු වෙන්න හෝ පිට වෙන්න හෝ තහනම් කරලා තියෙනවා. කලින්දි මාත්මන් කරනවා අපේ ශ්‍රී ලංකන් කවුද හරි චීන රටට හරිලා ස්ටඩි කරන්න එන්න හෝ නැත්නම් බිස්නස් මාර්කට් හරි නැත්නම් ටූරිසම් පර්පස් එකට හරි නැත්නම් වෙන පර්පස් එකට හරි මේ රටට අවිල්ලා ලංකාවට යන්න කැමති නම් අපේ තානාපති කාර්යාලයට කතා කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඒකට හේතුව තමයි අපි මේ වෙනකොට ශ්‍රී ලංකන් එයාලයින්ස් එකට කතා කරලා 150ක මිල අඩු කරලා තියෙනවා එයා ටිකට් වලට. ඒ වගේ වෙන එයාලයින්ස් වලට යන අයට වුණත් අපිට ඒ සම්බන්ධයෙන් උදව්වක් කරන්න පුළුවන්. නැත්නම් පාස්පෝර්ට් සම්බන්ධයෙන් මොන හරි ඉෂුස් තියෙනවා නම් අපිත් එක්ක කතා කරන්න පුළුවන්. අපි ඒ සම්බන්ධයෙන් උදව් කරන්න නැස්තලා වත්මන් රජයේ කොරෝනා වෛරසය සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව තුළ විශේෂ සභාවාරයක් කැඳවා මෙරට ජනතාව ආරක්ෂා කර ගැනීමට සාකච්ඡා කළ යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී හේෂා විදානගේ මහතා පවසනවා. මන්ත්‍රීවරයා මේ බව ප්‍රකාශ කළේ ගොඩකවිල ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින්. සෞඛ්‍ය අමාත්‍යතුමියගෙන් අපි ඉල්ලීමක් කරනවා මේ කොරෝනා වෛරසය පිළිබඳව ඉතා සැහැල්ලුවට හිතන්න එපා. ඔබතුමිය මේ පිළිබඳව කැබිනට් මණ්ඩලයට දැනුම් දීලා පාර්ලිමේන්තුව විශේෂ සභාවාරයක් ඇඳවලා හරි මේ පිළිබඳව රටේ ජනතාව ආරක්ෂා කිරීමට ඉදිරි වැඩසටහනක් ගැන සාකච්ඡා කර යුතුයි. අපිට මතකයි ගංවතුරක් කෙනකොට අපි පාර්ලිමේන්තුව කැඳවලවිල්ලා ඒ වෙනුවෙන් සාහන සලසන වැඩ කටයුතු කරා. ගංවතුරකට මුහුණ දෙන්න මේ රටේ ජනතාවට පුරුදුයි. හැබැයි මේ වගේ වෛරසයක් පැතුරුණොත් මේ රටේ ජනතාව දැනුවත් කිරීමක් ඒ සාහන සැලසීමට මං හිතන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයටවත් පියවර ගන්න අමාරු වෙයි. සාපීතනවා විශේෂ පාර්ලිමේන්තු සැසියක් පවත්වලා මේ වෙනුවෙන් මේ රටේ මූණ දීලා තියෙන අවධානම වෙනුවෙන් යම්කිසි පියවරක් ගන්න. මොකද චීනය වගේ මහා විශාල ශක්තියක් තියෙන ඒ රාජ්‍යයන්ටත් මේ ගැටලුවට මුහුණ දෙන්න අපහසු වෙලා තියෙන වෙලාව අපි වගේ පුංචි රටක් සූදානම් වීම වැදගත් වෙන නිසා අවසානයේදී මේ අහිංසක ජීවිත බිලිගත්තට පස්සේ අපි මේ වෙනුවෙන් ක්‍රියාත්මක වෙලා නැහැ. නිසා අපි හිතනවා වගකීයුත්තන් ඉතා කඩිනමින් මේ වෙනුවෙන් ක්‍රියාත්මක විය යුතුයි. එසේ නොවන්නට මේ රටේ අහිංසක ජනතාව මේ වෛරසය තුලනුත් බිල්ලට ලක්වීමට ඉඩ තියෙනවා. මහමැතිවරණයේදී 3-2 බලයක් ලබාගෙන 19 වන ආණ්ඩුක්‍රම ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අහෝසි කර රටට සුදුසු ව්‍යවස්ථා සංශෝධනයක් රැගෙන බව අමාත්‍ය සෙම් චන්ද්‍රසේන මහතා පවසනවා. ඒ තලාව ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් අපි දැන් ලබන අප්‍රේල් මාසයේ පවත්වන පාර්ලිමේන්තු මහමැතිවරණයේ 3-2 ස්ථීරව අපි ගන්නවා. 19 වෙනි ව්‍යවස්ථාව කුණු කූඩේට දාන්න ඕනේ. ඒකාධිපති පාලනයකට මග කපපු ඒ ව්‍යවස්ථාව අපි වෙනස් කරනවා විතරක් නෙවෙයි රටේ ඡන්ද ක්‍රමයක් අපි වෙනස් කරනවා. ඒ වගේම තාම අංග සම්පූර්ණ කාලයට ඔබින ව්‍යවස්ථාවක් අපි ගේනවායි කියන එක අපි කියනවා. ඉතින් අපි 2014 ඉදී අපි නවත්තපු වැඩ ටික ගිය අවුරුදු 5 තුල විනාශ කරලා දැම්මා එස්සත් ජාතික පක්ෂයේ යහපාලන ආණ්ඩුව. ඉතින් අපි නැවතිච්ච දන ඉඳන් මේ රට ශීඝ්‍රයෙන් ඉතාම වේගෙන් සංවර්ධනය කරන වැඩපිළිවෙල අපි කරගෙන යනවා. 19 වෙනි සංශෝධනය නැවත ආපස්සට හැරවීම සඳහා අවශ්‍ය 3-2 බලය ඉදිරි පාර්ලිමේන්තුව තුල ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ කේන්ද්‍ර කරගත් ප්‍රගතිශීලී බලවේගයට ලැබෙන බව ඉතාම සක්සුදක්ෂේ පැහැදිලි. අපේ ප්‍රගතිශීලී බලවේගයට ජාතිකවාදී කඳවුරට තමන්ගේ ලකුණ පිළිබඳව බරපතල ප්‍රශ්නයක් නැහැ. මේ වෙනකොටත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පොදුජන පෙරමුණේ ඒත් එක්කම අනිකුත් ඒ හා සම්බන්ධ වෙච්ච පක්ෂවල බිම් මට්ටමේ ඉන්න සමාජිකයන් අතර අපේ පාක්ෂිකයන් අතර පොදු අවබෝධයක් තියෙනවා. පොහොට්ටුව ලකුණ තමයි වඩාත්ම සුදුසු කියලා බිම් මට්ටමේ ගම් මට්ටමේ ජනතාව ඒකට තමයි සූදානම් වෙලා ඉන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වෙනම තරග කළොත් එහෙම අපි හිතනවා මේක අපේ කඳවුරට සමස්ත වශයෙන් අවාසියක් වෙන්නේ. ඒක නිසා අපේ ප්‍රාර්ථනය තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂියත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණත් එක්ව එක් සන්ධානයක් යටතේ එක් ලකුණකින් තරග කරන එක. වත්මන් ආණ්ඩුව පාස්කු ප්‍රහාරය හා සම්බන්ධ වන්හට දඩුවම් ලබා දෙන බවට ප්‍රකාශ කළද මෙතෙක් ඒ සම්බන්ධයෙන් කිසිදු පියවරක් ගෙන නොමැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා. මන්ත්‍රීවරයා මේ බව ප්‍රකාශ කළේ මහනුවර ප්‍රදේශයේ පැවති වැඩසටහනකට එක්වමින්. මෙම අවස්ථාවට පූජ්‍ය තල්පත ධම්මජෝති හිමියන්ත එක්ව සිටියා. ප්‍රධාන ආගමට තැන දෙනවා වගේම අනිකුත් ආගම් වලටත් සංගිධියාවක් තියෙන්න ඕනේ. නැත්නම් රට දියුණු කරන්න බෑ. දැන් පසුගිය රජයේ කාලේ ආගම් අතර මේ ජාතීන් අතර තියෙන සම්බන්ධය විනාශ කරන්න පාස්කු ප්‍රහාරයක් සිද්ධ වුණා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඒක නෙමෙයි. දැන් මේ සිද්ධිය වෙලා අවුරුද්දක් වෙනවා. අප්‍රේල් මාසයට. තාම කිසිම කෙනෙක් අත්අඩංගුවට අරන්නේ නැහැ. ඇත්ත වශයෙන්ම මේ පාස්කු ප්‍රහාරය නිසා තමයි අපේ රජයේ අදවැටු. ජනාධිපති කොමිසම පත් කරලා තියෙන සාක්ෂි වන්නේ දැන් අවුරුද්දක් තිස්සේ සාක්ෂි වෙනවා.
ඇයි මම පැහැදිලිව කියනවා මේ පාස්කු ප්‍රහාරයට කිසිම කෙනෙක් අත්අඩංගුවට ගන්න නැහැ. ඒකට හේතුව මේ පාස්කු ප්‍රහාරය නිසා තමයි මේ නවරජය බිහි වුනේ. මේ පාස්කු ප්‍රහාරය තිබෙන්නේ නැත්නම් මේ නවරජය බිහි වෙන්නේ නැහැ. 19 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව ජනාධිපතිවරයාට පාර්ලිමේන්තුව විසිරුවා හැරීමට කිසිදු බලයක් නොමැති බව රාජ්‍ය අමාත්‍ය ජෝන් සෙනෙවිරත්න මහතා පවසනවා. කහවත්ත ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. ඊළඟ මැතිවරණයේදී තමුන්නාන්සර් මම කියන්නට ඕනේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කරන්න ඕන. තුනෙන් දෙක ඡන්දයක් අවශ්‍යයි. මොකද තමුන්නාන්සර් දන්න පෞද්ගලික කාර්යයි මල්ටිපාල සිල්චේන මාත් එතුමා පාර්ලිමේන්තු විසුවෑරි. පාර්ලිමේන්තු විසුවෑරි අවුරුදු 4.5ක් යන්නේ ඉස්සෙල්. අවුරුදු 4.5ක් යන්න පෙර ආගම පාර්ලිමේන්තු විසුවෑරිවම සිද්ධ උනේ මොකද? සුප්‍රීම චාර්ජේ වාදිරා කිව්වා ඔබතුමාගේ මේ පාර්ලිමේන්තු විසුවෑරිම නිරෝධී අවුරුදු 4.5ක් යන්නේ ඉස්සෙල් ඔබතුමාට බලයක් නැහැ කියලා. ඉතින් මේක මහා අරුමක් මුදුම කතාවක්. පොත රටේ අති බෞද්ධ ජනතාවගේ පක්ෂේ ජනාධිපතිවරයාට පුළුවන් කමක් නැහැ පාර්ලිමේන්තු විසුවාලේ අවුරුදු 60කින් අවුරුදු 100ක් පෝදේකට ගියා. අවුරුදු 4.5ක් ඉන්න ඕනේ. ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කියන්නේ අවුරුදු 4.5කට පස්සේ තමයි මේ පාර්ලිමේන්තු විසුවාලින්න පුළුවන් කියන්නේ. දෙවැනි කාලයක් පාර්ලිමේන්තු පාත්‍රක නෑම දූෂිත පාර්ලිමේන්තුවක් නම් එහෙම නැත්නම් යම් නම් වැරදි කරන පාර්ලිමේන්තුවක් නම් අර රංජන් රාමනායක වගේ ඒ මාධ්‍යවල වගේ තව 10-15 දෙනෙක් පාර්ලිමේන්තු ඉදින් කියලා එවැනි කණ්ඩායමක් ඉන්න පාර්ලිමේන්තුවක් නම් පාර්ලිමේන්තු විසුරුවා හරි නැතුව මොකද කරන්නේ? ඒක ඉඳ නැහැ මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. ඒක සංශෝධනය වෙන්න ඕනේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කරන්න බෑ තුනෙන් එකක් නැතුව පාර්ලිමේන්තුව. අද සහ හෙට යන දිනවලදී කොළඹ ඇතුළු තවත් නගර කිහිපයක වායුකෝලයේ දූවිලි අංශු ප්‍රමාණය ඉහළ යකයක් ගනු ඇති බව ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානය පවසනවා. අද සහ හෙට යන දිනයන්හි කොළඹ ඇතුළු තවත් නගර කිහිපයක වායුකෝලයේ දූවිලි අංශු ප්‍රමාණය ඉහළ යනු ඇතැයි අපේක්ෂා කරන බව ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානය පවසනවා. ආසියාතික රටවල පවතින දැඩි වායු දූෂණ හේතුවෙන් වායුගෝලයේ දූපලි අංශු ප්‍රමාණය ඉහළ යන බවයි ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානයේ ජ්‍යෙෂ්ඨ විද්‍යාඥ සරත් ප්‍රේමතිරි මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. වැඩිමත් බැලුම් කරලා තියෙනවා. මේකට හේතුව නම් ගොඩක් දරවට අපි බලපොතින් ලෝකයේම වායු දූෂණය පැතිර ඇති දර්ශ සටහනට අනුව දිවයිනට නැගෙනහිර පැත්තෙන් ඇති මුළු කලාපේ වෙන බිංගාර මුක්ක කලාපේ යම් කිසි දූෂණ ප්‍රමාණය වැඩිමත් බැලුම් කරනවා. ඒ අනුව මේ දවස්වල අපිට කොළඹ ලැබෙන්නේ ඉතාල විතරය. නිසා ඒ කියන දූෂණ වල ප්‍රමාණයක් අපිට අපේ වායු වලට ඇතුළලා අපේ වායුගෝලයෙන් පිට කරන රට වහන පර්මාණු මගින් වායුගෝලයේ සියල්ල එකතුවක් තමයි මේ බැලුම් කරන්නේ. ශ්වසන ආබාධ වලින් තමයි ගොඩක් කරදර දැනෙන්නේ. ඊට පස්සේ මේ මහන්සි ගතිය එහෙම තියෙනවා. ඒකට ඇයි ගොඩක් මහන්සි වෙන වැඩ නොකර අපේස්තව නිවස හෝ කාර්යාලය ඇතුළත වෙන ඒ වැඩ කරගෙන ඉන්න පුළුවන් හොඳ එත් සමගින් අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය මින් නිමාවට පත්වනවා. දවස උණුසුම් කරන තවත් පුවත් දැනගන්න එක්වන්න www.seethanews.lk අපගේ වෙබ්පිටුවට. යලිතම මුස්සව් සහායට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.